හායි හායි, අද යමු මාත් එක්ක අපේ කැම්පස් එකට. වැඩි දුරක් යන්න නැති නිසා මම යන්නේ මගේ පුංචි කාර් එකේ. බස් එකේ යන දවසුත් තියෙනවා. වහින දවස්වල නම් මං මගේ කාර් එකේම තමා යන්නේ. ඔන්න ඉතින් කැම්පස් එක ළඟට ආවා. අපේ කැම්පස් එකට ඉතින් කාර් පාක් එකක් නෑ. පාර අයිනේ තමයි වාහනේ දාන්නේ. සමහර දවස්වල බැනුනුත් අහනවා. අපි ඉන්නේ සෙකන්ඩ් ෆ්ලෝර් එකේ. ඔන්න ඉතින් ඇතුළට ආවා. අද ලෙක්චර්ස් නැහැ. අපි ප්‍රොජෙක්ට් එකක වැඩට තමයි ආවේ. දැන් ඉතින් වැඩ කරන වෙලාව. ටික වෙලාවක් වැඩ කරලා ආව ටිකක් බැල්කනි එකට. මේ තියෙන්නේ අපේ කැම්පස් එකේ පිටිපස්සේ විව් එක. මාතර ස්ලිට් එක තියෙන්නේ එහා පැත්තේ. මේ තියෙන්නේ මේන් රෝඩ් එක. දැන් නම් වැස්සකුත් එන්න තමයි හදන්නේ. මේ ඉන්නේ මම. ෆ්‍රී වෙලාවට ඉතින් මෙතනට එන එක තමයි වැඩේ. පොඩ්ඩක් තිබුණට වඩා කොණ්ඩ වේවිලා කියලා හිතලා ඉන්නේ ඉතින් හරිම ලොකු කමින්. අපි ඉතින් ආයෙත් වැඩ. මේ වැඩ කරනකොට මේකටම ෆෝකස් විදිහට කරන්න ඕන. නැත්තම් ඉවරයි. ඔන්න ඉතින් අද වැඩ ටික ඉවරයි. කා එක හොයාගෙන කා එක ළඟට පයින්ම යනවා. වහින්න වගේ තිබුණට වෙලාවට වැස්සෙත් නෑ. කා එක ළඟට නම් ආවා. දැන් ඉතින් ගෙදර යන්න තමයි හදන්නේ. එහෙනම් අපි ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි බයි.